හරි ඉතින් අපි කලින් වීඩියෝ එකේදී කතා කරා Parrot OS අපේ කම්පියුටර් එකට හරියටම ඉන්ස්ටෝල් කරන්නේ කොහොමද කියන එක ගැන. එතනදී අපි Parrot OS කියන්නේ මොකක්ද? මේක මොන වගේ ඔපරේටින් සිස්ටම් එකක්ද? මේෙන් කරන්න පුළුවන් මොනවද කියන එක ගැන අපි කතා කරා. ඊට පස්සේ අපේ කම්පියුටර් එකට අපි ඩවුන්ලෝඩ් කරගත්තා Parrot OS. ඊට පස්සේ virtual box install කරගෙන අපි virtual box setup කරගෙන Parrot OS install කරන්න හැටි ගැන අපි කලින් වීඩියෝ එකේදී කතා කරා. ඉතින් ඒ වීඩියෝ එක බැලුවේ නැත්නම් මේ දැම්ම ඒ වීඩියෝ එක බලලා එන්න. මොකද ඒ වීඩියෝ එක බලන්න නැතුව මේ වීඩියෝ එක බලන්න එපා. මොකද ඒ වීඩියෝ එකෙන් තමයි මම මේක install කරන විදිහ ගැන කතා කරන්නේ. ඉතින් කිහිප දෙනෙක් මම අහලා තියෙනවා මේක install කරන්න අවශ්‍යමද කියලා. install කරන්න අවශ්‍යම නැහැ. මොකද Parrot OS වලට විශේෂ හැකියාවක් තියෙනවා. අපේ කම්පියුටර් එක මේක install කරන්න නැතුවම වුණත් සාමාන්‍ය විදිහට run කරලා බලන්න හැකියාවක් තියෙනවා. ඉතින් මේක බොහොම විශේෂ දෙයක්. මේක සමහර Linux operating system වලට තියෙන විශේෂ හැකියාවක්. හරි. ඉතින් අපි අද කතා කරන්නේ Parrot OS මෙන්න මේ desktop එක ගැන. ඉතින් අපි වැඩි කතා නැතුව වැඩේ පටන් ගමු. ඔයගොල්ලෝ Parrot OS install කරගත්තට පස්සේ ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන් වෙන්නේ මෙන්න මේ වගේ මුලින්ම බලා ගන්න පුළුවන් වෙන්නේ මේ වගේ interface එකක්. ඉතින් උඩින් මෙන්න මේ වගේ ලස්සන ඉන්ටර්ෆේස් එකක් බලා ගන්න පුළුවන් වෙන්නේ. මේකේ අපි උඩින් නම් වැඩේ වටන් ගමු. මේ උඩින් ඕගොල්ලෝ පේනවා පටියක් තියෙනවා. ඒ වගේම පහළින්ම තියෙනවා තවත් පටියක්. ඉතින් මෙන්න මේ උඩ තියෙන පටියට අපි කියනවා top bar එක කියලා. එහෙම නැත්නම් අපි මේකට top panel කියලාත් කියනවා. පහළින් තියෙන bar එකට අපි කියනවා bottom bar එක. අපි ඒකට bottom panel කියලාත් කියනවා. ඉතින් top panel එකේ අපි දකුණත පැත්තට ගියොත් ඔයගොල්ලෝ මේ පැත්තෙන් බලා ගන්න පුළුවන් time එක සහ දැන් වෙලාව. ඉතින් මේක උඩ ක්ලික් කරොත් ඔයගොල්ලන්ට මේ මාසේ කැලෙන්ඩර් එක බලා ගන්න හැකියාවක් තියෙනවා. ඒ වගේම time zone එක බලා ගන්නත් පුළුවන්. හරි. ඉතින් ඊට හැපෙද්දී තියෙනවා network icon එක. මේ network icon එක ක්ලික් කරලා අපි බලා ගන්න පුළුවන් මේ වෙද්දී අපේ කම්පියුටර් එක connect වෙලා ඉන්නේ මොන network එකකටද කියලා බලා ගන්න පුළුවන්. ඉතින් මාත් දැන් මගේ network adapter එකට connect වෙලා ඉන්නේ. ඉතින් අන්න ඒක තමයි දැන් පෙන්නන්නේ wired connection 1 කියලා. හරි. ඉතින් ඊට හැපෙද්දී තියෙනවා sound icon එක. මේ sound icon එක ක්ලික් කරලා අපේ කම්පියුටර් එකේ volume එක up down කරගැනීමේ හැකියාවක් තියෙනවා. mute කරගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් මේ sound icon එක උඩ ක්ලික් කරොත් ඔයගොල්ලන්ට sound එක අවශ්‍ය ප්‍රමාණයට අඩු වැඩි කරගන්න පුළුවන් වෙනවා. හරි. ඊට පස්සේ එහා පැත්තෙන් තියෙනවා තවත් පැනල් තුනක්. සබ් පැනල් කිව්වත් වැරදි නැහැ. තවත් සබ් පැනල් තුනක් බලා ගන්න පුළුවන්. පළවෙනි සබ් පැනල් එක තමයි processor කියන සබ් පැනල් එක. ඊට පස්සේ ඊට පැත්තෙන් තියෙනවා memory එක. ඊටත් පැත්තෙන් තියෙනවා network කියන සබ් පැනල් එක. ඉතින් මේ තුන සමාන වෙන්නේ හරියටම අපේ කම්පියුටර් එකේ අපේ Windows කම්පියුටර් එකේ තියෙන task manager එකට වගේ. මොකද Windows task manager එකෙත් මේ තුන මේ විදිහට තියෙනවා මීට සමාන විදිහට. හැබැයි task bar එකේ බලා ගන්න පුළුවන් වෙන්නේ නැහැ. හැබැයි මේ Parrot OS වල task bar එකේ වෙනුවට මේ top bar එකේ මේ වෙනකොට කම්පියුටර් එකේ processor එක කොච්චර use වෙනවද, RAM එක කොච්චර use වෙනවද සහ network එක මොන විදිහටද use වෙන්නේ කියන එක ගැන අපිට විස්තරයක් බලා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් මේ එකක් උඩ ක්ලික් කරොත් අපි නිකමට අපි ක්ලික් කරමු. මම දැන් ක්ලික් කරේ processor කියන sub panel එක උඩ. මේක උඩ ක්ලික් කරාට පස්සේ මට පුළුවන් Parrot OS එකේ තියෙන system monitor එක open කරගන්න. ඒ වගේම මේක දැන් open වෙලා තින්නේ processors කියන අතන process කියන tab එක. ඉතින් මෙතන පෙන්නනවා දැනට run වෙවි තියෙන process set එක. ඉතින් මේ අවශ්‍ය විදිහට ඔයගොල්ලන්ට මේක process නවත්තලා දාන්න පුළුවන්. ඉතින් අපි දැන් කරගෙන යන්නේ නැහැ. මොකද අපි දැම්ම අත තියන්නේ නැහැ. හොඳයි. ඉතින් මම මේකේ මේ පැත්තේ තියෙනවා system කියලා ටැබ් එක. මම ඒක ක්ලික් කරනවා. ඉතින් මෙතනදී ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් Parrot OS වල තියෙන system properties ටික. ඒ කියන්නේ හරියට නිකන් අර Windows වල තියෙන system properties වගේ මෙතනත් බලා ගැනීම හැකියාවක් තියෙනවා අපේ system එකේ properties ටික. ඒ කියන්නේ RAM එක කොච්චරද, processor එක මොකක්ද වගේ විස්තර මෙතන බලා ගන්න පුළුවන්. ඉතින් මෙතන උඩින් බලා ගන්න පුළුවන් වෙන්නේ Parrot OS version එක, ඒ වගේම kernel version එක, ඒ වගේම desktop environment එකේ version එක.
ඉතින් හොඳට මතක තියාගන්න මේ Parrot OS වල default use කරන්නේ අපි mate කියන desktop environment එක. ඉතින් desktop environment එක කියන්නේ අපිට මේ සාමාන්‍යයෙන් බලන්න පුළුවන් user interface එකට සමාන දෙයක්. ඉතින් මේ user interface එක කියන්නේ mate කියලා. ඊට පස්සේ පහළ තියෙනවා hardware, memory එක, ඊට පස්සේ processor එක මොකක්ද වගේ විස්තර බලා ගන්න පුළුවන්. හරි. ඉතින් මේ window එක open කරන ගාම ඔයගොල්ලෝ දෙයක් දකින්න නැති විශේෂ දෙයක්. ඒ කියන්නේ කොහෙද මේකේ අර close කරන button එක, කොහෙද minimize කරන button එක කියන ප්‍රශ්නයක් ඇති. ඉතින් Windows වල නම් මේ close කරන, maximize කරන, minimize කරන icons තුනම තියෙන්නේ දකුණු අත පැත්තේ. හැබැයි Parrot OS වල ඔක අනිත් පැත්ත වෙන්නේ. Parrot OS එකේ මේ close කරන, minimize කරන, maximize කරන buttons තුනම තියෙන්නේ වම් අත පැත්තේ. ඉතින් මෙතන තියෙනවා icons තුනක් ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන් වෙන්නේ නැති. මේ වගේ පාට තුනකින් තියෙනවා. මේ කහ පාට icon එකෙන් ඔයගොල්ලන්ට මේ window එක minimize කරන්න පුළුවන්. ඔයගොල්ලෝ දකින්නේ මම මේ icon එක ක්ලික් කරලා පස්සේ මේක minimize වුණා. ඒ වගේම කොළ පාට කහ පාටකින් minimize කරන්නත්, කොළ පාටකින් maximize කරන්නත් හැකියාව තියෙනවා. ඊට පස්සේ රතු පාට icon එක මේක close කරන්නත් පුළුවන්. ඉතින් Mac OS use කරපු කෙනෙක්ට නම් මේක මහා ලොකු අමුතු දෙයක් නෙවෙයි. ඒක මොකද Mac OS වලත් මේ දේම තමයි සිද්ධ වෙන්නේ මේ විදිහටම. ඉතින් වෙනසකට කියලා තියන්න අර Windows operating system එකක් use කරපු කෙනෙක්ට මේක චුට්ටක් අමුතුයි. ඉතින් ඒකට පොඩ්ඩක් practice වෙන්න ටික කාලයක් යාවි. ඒක ඉතර ගණන් ගන්න එපා. හරි ඉතින් මම මේ close කරලා දාන්නම් මේක වැඩක් නෑ දැන්. ඊට පස්සේ අපි මේ පැත්තට එමු. මේ පැත්තේ තියෙනවා තවත් gadgetic කැලි දෙක තුනක්ම. මේ පැත්තේ ඔයගොල්ලෝ වෙනවා icons තුනක් දාලා දිනවා. මේ icons වලට අපි සරලව කියනවා quick start applications කියලා. ඉතින් මේ වගේ icon එකක් උඩ click කරලා අපිට ඒ අදාළ application එක open කරගැනීමේ හැකියාවක් තියෙනවා. මම දැන් terminal icon එක උඩ click කරාම මට terminal එක මේ විදිහට open කරගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් මෙතනට අපිට තවත් icon එක add කරගන්න පුළුවන්. ඉතින් ඒක කරන්න ඔයගොල්ලෝ බලන්න මේ top bar එකේ හිස් තැනක right click කරලා මෙන්න මෙතනින් open වෙනවා add to panel කියලා option එකක්. ඉතින් අන්න ඒක click කරන්න. click කරලා පස්සේ මෙන්න මේ වගේ dialog box එකක් එනවා. ඉතින් ඔයගොල්ලන්ට කැමති app එකක් තෝරලා දීමේ හැකියාවක් තියෙනවා. මම දැනට මොකද අපි open කරන්නේ. මේ battery charge point එක නිකන් දෙන්නම්. හැබැයි my computer එකේ battery ගන්න නැහැ. කවන්නේ. හරි මම දැන් add කෙනෙක් click කරනවා. හරි add link click කරලා පස්සේ ඔයගොල්ලෝ බලන්න පුළුවන් වෙනවා අලුත් icon එකක් මෙතෙන්ට ඇවිල්ලා තිනවා. හරි ඉතින් මේක දැන් අවශ්‍ය නම් මේක අයින් කරන්නත් පුළුවන්. ඔයාලට අයින් කරන්න ඕන icon එකට right click කරලා මෙන්න මෙතනින් තියෙනවා remove from panel කියලා option එකක්. ඉතින් අන්න ඒකට click කරලා පස්සේ මේක අයින් කරගැනීමේ හැකියාවක් තියෙනවා. හරි ඊට පස්සේ ඊට පැත්තෙන් තියෙනවා තවත් tabs තුනක්. පළවෙනි tab එකේ තියෙන්නේ applications, දෙවෙනි tab එකේ තියෙන්නේ places, තුන්වෙනි tab එකේ තියෙන්නේ system කියලා. ඉතින් මෙන්න මේ application කියන tab එක උඩ click කරොත් මට මෙන්න මේ වගේ menu එකක් බලා ගන්න පුළුවන්. මේකට අපි කියන්නේ application menu එක කියලා. ඉතින් මෙන්න මේ application menu එකේ Parrot OS වල තියෙන හැම application එකක්ම categorize කරලා බලා ගන්න පුළුවන්. ඒ කියන්නේ office package එකට අදාළ applications ටික වෙනවා. ඊට පස්සේ internet වලට අදාළ වෙන හැම application එකක්ම වෙනවා. ඊට පස්සේ programming වලට අදාළ වෙන හැම application එකක්ම මෙන්න මෙතන මේ විදිහට categorize කරලා තියෙනවා. ඉතින් අපිට බලා ගන්න පුළුවන් මේ විදිහට බොහොම සරලව අපිට programming කරන්න අවශ්‍ය tool එකක් open කරගන්න ඕන. මෙන්න මේ programming කියන category එකට ගිහිල්ලා අදාළ application එක open කරගෙන හැකියාවක් තියෙනවා. ඊට පස්සේ මේ මෙතනින් තියෙනවා places කියලා icon එකක්. ඉතින් tab එකක්. මේ click කරලා පස්සේ Parrot OS එකේ තියෙන default හැම directory එකක්ම දැන් බලා ගන්න හැකියාවක් තියෙනවා. يعني home folder එක, desktop එක, document, music මේ වගේ තියෙන හැම directory එකක්ම බලා ගැනීම හැකියාවක් තියෙනවා. ඉතින් directory කියන්නේ Windows වල තියෙන folders වගේ දෙයක්. හරි ඊට පස්සේ system කියලා එකක් තියෙනවා. system වල තියෙන තනිකර අර මේ settings වගේ විස්තර ටිකක් තමයි මෙතන තියෙන්නේ. preference තියෙනවා, administration, control center වගේ දේවල් open කරන්න පුළුවන්. ඉතින් අපි මෙතන about mate එකට ගියොත් අපේ කම්පියුටර් එකේ මේනකොට install වෙලා තියෙන desktop environment එක මොකක්ද කියලා බලා ගන්න පුළුවන්. ඉතින් මෙතන ඔයගොල්ලෝ පේනවා mate desktop environment කියලා. ඒ කියන්නේ මේ Parrot OS එකේ install වෙලා තියෙන mate desktop environment එක. හරි ඉතින් ඒකේ විස්තර මෙතන බලා ගන්න පුළුවන්. හරි. ඔඩ මෙතන මේක වැඩක් නැහැ. මම මේ close කරලා දාන්න.
හරි ඉතින් ටොප් බාර් එකේ කතන්දරය අවරයි. අපි දැන් බොටම් බාර් එකට. බොටම් බාර් එකෙත් ඇත්තට විස්තර කතා කරන්න දෙයක් නැහැ. හැබැයි පහළ තියෙනවා මෙන්න මේ වගේ මෙනු කියලා අයිකන් එකක්. ඉතින් මේක උඩ ක්ලික් කරොත් අර ඉස්සෙල්ලා වගේම මේ ඇප්ලිකේෂන් මෙනු එක ක්ලික් කරාම අපිට ලැබිච්ච වගේම මෙනු එකක් මේ පහළ මෙනු අයිකන් එක ක්ලික් කරාම අපිට ලැබෙනවා. හැබැයි මේ මෙනු එක ටිකක් වෙනස්. මේ මෙනු එකේ අපිට items search කිරීමේ හැකියාවක් තියෙනවා. ඒ කියන්නේ search bar එකක් මෙතන බලා ගන්න පුළුවන්. හැබැයි අපි ඇප්ලිකේෂන් මෙනු එකට ගියොත් එතන search කිරීමේ මුකුත් අයිකන් එකක් එහෙම දාලා නැහැ. ඒක තියෙන්නේ මෙනු එකේ විතරයි. ඉතින් මෙතනින් අපිට කැමති ඕනම කරන ඇප්ලිකේෂන් එකක් සර්ච් කරලා ඕපන් කරගැනීමේ හැකියාව තියෙනවා. මම දැන් ටර්මිනල් කියලා ටයිප් කරලා ඉතින් සර්ච් කරන්න කියලා. දැනට ඉන්ස්ටෝල් වෙලා තියෙන හැම ටර්මිනල් එකක්ම මෙතනින් බලා ගන්න පුළුවන්. දැනට ඉන්ස්ටෝල් වෙලා තියෙනවා. ඉතින් root terminal මේ වගේ හැම ටර්මිනල් එකක්ම මෙතනින් බලා ගන්න පුළුවන්. හරි ඊට පස්සේ ඒකම දිනවා පහළ තවත් අයිකන් තුනක්. පළවෙනි අයිකන් එක තමයි end the current session. දෙවෙනි අයිකන් එක lock the screen. සහ තුන්වෙනි ඔප්ෂන් එක turn off the device කියලා ඔප්ෂන්ස් තුනක් තියෙනවා. ඉතින් මේ දෙකට වඩා මෙන්න මේක තමයි ගොඩක් වැදගත් වෙන්නේ. මේකෙන් අපිට අපේ කම්පියුටර් එක අපේ Parrot OS කම්පියුටර් එක shut down කිරීමේ හැකියාව, එහෙම නැත්නම් restart කිරීමේ හැකියාව, ඒ වගේම suspend කිරීමේ හැකියාවක් තියෙනවා. මෙතනින් තමයි අපි Parrot OS shut down කරන්නේ. එහෙම නැත්නම් අවශ්‍ය වුණොත් restart කරන්නේ. හරි මම දැන් මේක cancel කරලා දාන්න. ඊට පස්සේ මෙතන තියෙනවා තවත් මේ වගේ කොටු හතරක්. ඔයගොල්ලෝ බලන්න පුළුවන් මෙතන නිකන් යන්තම් මවුස් එක අරන් ගියොත් ඔයාලට පේනවා කොටු හතරක් වගේ දෙයක් දෙමින් පේනවා. මේ කොටු වලට කියන්නේ හරි workspaces කියලා. workspace එක කියන්නේ හරියට නිකන් Windows වල තියෙන අර multiple desktops වගේ දෙයක්. ඒ කියන්නේ උදාහරණයක් මම පෙන්නන්නම්. මම දැන් මේ පළවෙනි workspace එකේ ඉඳන් open කරගන්නවා terminal එක. හරි ඉතින් ටර්මිනල් ඕපන් වුණා. ඊළඟට මම මෙන්න මේ දෙවෙනි කොටුව උඩ ක්ලික් කරනවා. ඒ කියන්නේ දෙවෙනි වර්ක්ස්පේස් එකට මම දැන් එනවා. මම දෙවෙනි වර්ක්ස්පේස් එකට ආපු ගාම අර කලින් තිබ්බ ටර්මිනල් එක නැහැ. හැබැයි මම මේ පළවෙනි වර්ක්ස්පේස් එක උඩ ක්ලික් කරොත් ටර්මිනල් එක සාමාන්‍ය විදිහට තියෙනවා. හරි මම දැන් දෙවෙනි වර්ක්ස්පේස් එකට ඇවිල්ලා මම දැන් මෙන්න මේ ටෙක්ස්ට් එඩිටර් එක ඕපන් කරගන්නම්. හරි ටෙක්ස්ට් එඩිටර් එකත් මේ විදිහට ඕපන් වෙනවා. බලන්න මම දැන් ඇප්ලිකේෂන්ස් දෙකක් ඕපන් කරගෙන ඉන්නේ වෙනම workspaces දෙකක. ඉතින් ඕගොල්ලන්ට පුළුවන් කැමති නම් මෙන්න මේ workspaces අතර මාරු වෙන්න මේ mouse එක අතින් අතාලන්න නැතුව ඕගොල්ලන්ට පුළුවන් කිසි ප්‍රශ්න නැතුව control key එකයි alt key එකයි arrow keys පාවිච්චි කරලා මෙන්න මේ workspaces අතර මාරු වෙන්න. left arrow key එක සහ right arrow key එක තමයි මෙතන පාවිච්චි කරන්නේ. මම දැන් ඉන්නේ පළවෙනි workspace එකේ. මට දෙවෙනි workspace එකට යන්න ඕන නම් මම දැන් control key එකයි alt key එකයි right arrow key එකයි press කරන්න ඕනේ. මම දැන් press කරනවා. ඔයාලට බලන්න පුළුවන් පළවෙනි workspace එකේ හිටපු මම දෙවෙනි workspace එකට මාරු වුණා. ඉතින් මට කොහොම තුන්වෙනි එකට යන්නත් පුළුවන්, හතරවෙනි එකට යන්නත් පුළුවන්. ඔයාලා දකින්න ඇති මම දැන් මෙහෙම බොහොම සරලව මාරු වෙනවා මේ workspaces අතර. ඉතින් බොහොම සරල වැඩක් අතර මෙතන වෙන්නේ. හරි ඉතින් මම හිතනවා මේ ඩෙස්ක්ටොප් එක කතා කරන්න ඕන හැමදේම මම කතා කරලා ඉවරයි. මේකේ මහ ලොකු දෙයක් නැහැ කතා කරන්න. මම දැන් මේ විනාඩි 13ක් අරන් කතා කරපු දේවල් ඇත්තටම විනාඩි 13ක් කතා කරන්න අවශ්‍යත් නැහැ. මේ දේවල් බොහොම සරල දේවල්. හරි ඉතින් හිතන්න ඔයගොල්ලන්ට අවශ්‍ය නම් මෙන්න මේ බෑග්ග්‍රවුන්ඩ් එකේ පේන්න තියෙන ඩෙස්ක්ටොප් එක මාරු කරගන්න ඕන උනේ කියලා. අනිවාර්යයෙන්ම අවශ්‍යතාවයක් එනවනේ පසු කාලිනව. ඉතින් ඒකත් කරගන්න බොහොම ලේසියි. ඔයගොල්ලන්ට පුළුවන් මෙන්න මේ ඩෙස්ක්ටොප් එකේ හිස් තැන රයිට් ක්ලික් කරලා මේ පහළම දිනවා change desktop background කියලා. ඉතින් අන්නේ ක්ලික් කරන්න. ඉතින් ඒක ක්ලික් කරාට පස්සේ ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් open වෙනවා appearance preferences කියලා පොඩි window එකක්. ඉතින් මෙන්න මේ window එකෙන් තමයි අපේ Parrot OS එකේ කරන හැම appearance change එකක්ම වෙනස් කරන්නේ මෙතන ඉඳන් තමයි. ඉතින් මෙතන මම දැන් ආවේ background එක මාරු කරගන්න. ඉතින් මෙතනින් බලන්න පුළුවන් Parrot OS එකත් එක්ක default එන wallpapers කිහිපයක්ම ඉතින් ඕන පුළුවන් මෙතනින් කැමති එකක් දාගන්න. මම දැනට මෙන්න මේක දාගන්නම්. ඔයාලට අවශ්‍ය icon උඩ අවශ්‍ය wallpaper උඩ click කරන්න විතරයි තියෙන්නේ. ඒ click කරුවාම මේක desktop එකට apply වෙනවා. ඉතින් මේක මෙහෙම close කරලා දැම්මට පස්සේ ඔයාලට බලන්න පුළුවන් මේ වගේ ලස්සන wallpaper එකකට වෙනම wallpaper එකකට මාරු වෙලා තියෙනවා. හරි ඉතින් මම හිතනවා අද කතා කරන්න ඕන
කරන ගැන මේ වීඩියෝ හෙදී ඩෙස්ක්ටොප් එක ගැන ඔයගොල්ලෝ දැනගන්න ඕනේ හැමදේම මම කතා කරා කියලා. මම දැනට පුංචි දෙයක් කියලා දෙන්න ඔයගොල්ලන්ට. ඔයගොල්ලෝ දැනට දැන් සමහරට ඔයගොල්ලෝ ඔෆිස් එකත් එක්ක වැඩ කරලා ඉන්නේ. ඔෆිස් කිව්වේ Microsoft Office එකත් එක්ක. ඉතින් ඔෆිස් එකත් එක්ක වැඩ කරන්න ඕන නම් ඔයගොල්ලෝ පුළුවන් මෙතන LibreOffice පැකේජ් එකෙන් තමන්ට අවශ්‍ය කරන ඇප් එක ඕපන් කරගන්න. ඔයාලට පුළුවන් මෙන්න applications කියන මෙනු එක ක්ලික් කරලා Office යටතේ තියෙන දැන් ඔයගොල්ලන්ට ඕනේ මොකක් හරි ලෙටර් එකක් ටයිප් කරගන්න. ඔයගොල්ලෝ පුළුවන් මෙතන පහළ තියෙන LibreOffice Writer කියන ඇප් එක ඕපන් කරගන්න. ඉතින් මේක ඕපන් වෙන්න මගේ කම්පියුටර් එක පුංචි ලක් ගන්න. මොකද බොහොම low spec කම්පියුටර් එකක් මේක. ඉතින් ඔයගොල්ලෝ කම්පියුටර් එකේ ස්පීඩ් එක මත මේක වෙනස් වෙනවා. ඉතින් මෙන්න LibreOffice Writer ඇප් එකෙන් සාමාන්‍ය Microsoft Office Word එකේ කරන්න පුළුවන් වගේම හැම වැඩම වගේ කරගන්න පුළුවන්. ඊට පස්සේ ඔයගොල්ලෝ ප්‍රෝග්‍රෑමින් කරනවා නම් කිසි ප්‍රශ්න නැතුව Visual Studio Code install කරන්න අවශ්‍ය නැහැ. ඔයගොල්ලෝ මේකේ කලින්ම VS Code කියලා අලුත් ඇප් එකක් ඇවිල්ලා තියෙනවා. VS Code කියන්නේ VS Code එකේම open source community edition එකක්. ඉතින් මේ ක්ලික් කරලා ඕගොල්ලන්ට සාමාන්‍ය විදිහට ඕපන් කරගන්න පුළුවන් VS Code එක. අපි දන්න VS Code එක. හරි මම දැන් මේ ඕපන් කරගත්තේ නම් LibreOffice Writer එක. ඉතින් මෙතන ඕගොල්ලන්ට කැමති දේවල් ලියලා ඕගොල්ලන්ට අවශ්‍ය ડોකියුමන්ට් එකක් ටයිප් කරගන්න පුළුවන්. හරි මම මේ ක්ලෝස් කරන්න දැන් මේ වැඩක් නැහැ මට. හරි ඉතින් මම හිතනවා අද කතා කරන්න ඕනේ හැමදේම මම කතා කරලා ඉවරයි කියලා. ඕගොල්ලන්ට ප්‍රශ්නයක් නැතුව ඇති කියලා මම හිතනවා. ඉතින් මේ වීඩියෝ එක හොඳයි නම් අනිවාර්යෙන් ලයික් එකක් දාන්න අමතක කරන්න එපා. මේ වීඩියෝ එක අනිවාර්යෙන්ම ඔයාලගේ යාළුවන්ටත් මේ වීඩියෝස් ගැන ෂෙයා කරන්න. මම දැන් බලන් හිටියේ මේ දැනට දාපු වීඩියෝස් දෙකේම Linux වීඩියෝස් දෙකේම හොඳ ප්‍රතිචාර තියෙනවා. ඒ කියන්නේ අනිත් වීඩියෝස් වල සාපේක්ෂව Linux ටියුටෝරියල් එකේට දාන වීඩියෝස් වල සාමාන්‍ය views ටිකක් වැඩි අනිත් වීඩියෝස් වල වඩා. ඉතින් මම හිතනවා මේ සීරීස් එක මම හිතන්නේ ඔයගොල්ලෝගේ කැමතිම සීරීස් එකක් වේවි කියලා බලමු. අපි මම ඉස්සරහටත් මම මේ වීඩියෝස් දානවා. කියන්නේ කොහොමද ටර්මිනල් එකත් එක්ක වැඩ කරන්නේ වගේ දේවල් ගොඩක් මම කතා කරනවා ඉස්සරහට. ඉතින් අන්න ඒක හින්දාම තමයි මම මේ ගොඩක් ඉක්මනට මම මේ වීඩියෝස් ටික දාන්නේ. හරි ඉතින් වීඩියෝ එක හොඳයි නම් අනිවාර්යෙන් ලයික් එක දාන්න මතක කරන්න එපා. ඔයගොල්ලෝගේ යාළුවන්ටත් මේ වීඩියෝස් ගැන ෂෙයා කරන්න. channel එක subscribe කරන්න නැත්නම් අනිවාර්යෙන් subscribe කරන්න. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකෙන් ඉක්මනටම හම්බෙමු.